මාතර ෆ්‍රීලන් නිෂ්පාදන ලෝපුරා රටවල් සමූහයකට විහිද යන්නේද තත්ත්වය මෙන්ම ගුණාත්මක භාවය 100%ක්ම සනාථ කරලා තියෙන නිසයි. ලොවටම රස බෙදවින් මාතර ෆ්‍රීලන්. දුන්නේ පාට පාටි ආදරේ බැඳෝ සංසාරේ වන්දනාවේ ප්‍රේමයේ ලන්දෝ සන්ධ්‍යාවේ නිම්වලල්ලේ මායාවී දැස දැල්වේ කවුරුන්දෝ ඇනොවේදෝ ඇමගේ නේදෝ දේ දුන්නේ පාට පාටි ආදරේ බැඳෝ සංසාරේ වන්දනාවේ ප්‍රේමයේ ලන්දෝ සන්ධ්‍යාවේ නිම්වලල්ලේ මායාවී දැස දැල්වේ කවුරුන්දෝ ඇනොවේදෝ ඇමගේ නේදෝ ගංගාවේ ගීතයක් වී ගිම්මානේ මේඝයක් වී සන්තාපේ අංගනාවේ ගංගාවේ ගීතයක් වී ගිම්මානේ මේඝයක් වී සන්තාපේ අංගනාවේ ඇමගේ නේදෝ තුන් කල් දකිනා ඇල්මෙන් රඳනා තණ්හාවකින් ලං ලං වේලා දේ දුන්නේ පාට පාටි ආදරේ බැඳෝ සංසාරේ වන්දනාවේ ප්‍රේමයේ ලන්දෝ සන්ධ්‍යාවේ නිම්වලල්ලේ මායාවී දැස දැල්වේ කවුරුන්දෝ ඇනුවේදෝ ඇමගේ නේදෝ රන් මෙවුලේ නෙත්දේවි වායුක් මේ සිංහලේවි මල්යහනේ දේවතාවි ඇමගේ නේදෝ රන් මෙවුලේ නෙත්දේවි වායුක් මේ සිංහලේවි මල්යහනේ දේවතාවි ඇමගේ නේදෝ ඇතේ පැටලි කාමි අඳුරේ දේ දුන්නේ පාට පාටි ආදරේ බැඳෝ සංසාරේ වන්දනාවේ ප්‍රේමයේ ලන්දෝ සංඥාවේ නිම්වලල්ලේ මායාවී දැස දැල්වේ කවුරුන්දෝ ඇනුවේදෝ ඇමගේ නේදෝ දේ දුන්නේ පාට පාටි ආදරේ බැඳෝ සංසාරේ වන්දනාවේ ප්‍රේමයේ ලන්දෝ සංඥාවේ නිම්වලල්ලේ මායාවී දැස දැල්වේ කවුරුන්දෝ ඇනුවේදෝ ඇමගේ යෝමල් 63% ප්‍රතිශතයක් පමණයි යෝමල් ලබා ගන්නට හැකියාව ලැබුණේ නිපුණත්වයේ ප්‍රවීණයන්ගෙන් ඔබේ නිපුණත්වයේ ප්‍රවීණයා පමණයි මනාපය පළ කරලා තින්නේ අමල් ඔබ සඳසිරිගේ ගායනයට වඩා ඉදිරියෙන් යෝමාගේ ගායනය තියෙනවා මොන කාරණා නිසාද මේමයි ඇත්තටම දැන් සඳසිරිගේ ගායනය තුළ අපි දැක්කේ ඔහුගේ පිචින් වල තියෙන අවදේවල් නමුත් මම දැන් යෝමාගේ ගායනය තුළ පිචින් වල ප්‍රශ්නයක් දැක්කේ නැහැ නමුත් භාවය අඩුයි කියන එක තමයි දැක්කේ ඒ කියන්නේ මේකේ ෆීල් එක අඩුයි කියන එක නමුත් මම මගේ නිර්ණායකයන් මේ තරගය පුරාම තියෙන්නේ පිච් එක ගැන තමයි මගේ ෆුල් අන්තරම් මම කන්සර්න් කරන්නේ. ඉතින් පිච් එකට ගායනා කරපු හින්දා මගේ ලකුණු හත හම්බුණා. නමුත් මට තේරුණා භාවය අඩුයි කියන එක, ඒ කියන්නේ ෆීල් එක අඩුයි කියන එක තේරුණා. සමහරවිට මේ දෙන්නාගේ තීරණ වෙන්නේ නැත්තේ ඒකම වෙන්නේ නැති. මොකද එක එක්කෙනාගේ එක එක නිර්ණායකයන් තියෙන්නේ. ඒම නිසා සමහරවිට ඒ විදිහට වෙනස් වෙන්නේ නැති. සඳසිරිගේ පිචින් ප්‍රශ්න හැබැයි රුවන් එහෙම දැක්කේ නැහැ කියලා තමයි රුවන් කිව්වේ. මොන කාරණා නිසාද දැන් යෝමාල්ට ඔබ මනාපයක් පළ නොකරන්නේ? පළ නොකරන්නේ සාරං ඇත්තටම දැන් කලින් අමල්ගේ ටීම් එකේ හිම තරඟ කරුවන් දෙදෙනෙක් ගායනා කරා. උන්ට
ලෝභ නැතුව පෝට් එක දෙන්න පුළුවන් වුණා ඒ දක්ෂතාවෙත් එක්ක මම හිතනවා යෝමාල්ගේ ඒක දැක්කේ නැහැ මේ අවස්ථාවේදී සාරංග මම මෙලඩි එක ගායනා කරා අර අමල් අතින් කියවනවා වගේ ඇත්තටම ඒ ගීතයේ තියෙන ඕන රහ ඒ ෆීල් එක ඒ භාවය මම හිතනවා මීට වඩා තව හිතලා ගායනා කරන්න ඕනේ ඉතින් මම හිතනවා ඒ අඩුව තමයි මම වැඩිපුරම දැක්කේ මුල ගීතේ ඉඳලා අග වෙනකම්ම වචන ටික විතරක් යෝමාල් ගායනා කරන එක විතරක් නෙමෙයි ගීතයේ ඒ සංගීතයේ තුල තියෙන හැම දෙයක්ම අපි ඩීටේල්ස් වයිස් එලියට ගේන්න ඕනේ ඉතින් ඒක තමයි ගැටලුවක් උනේ යෝමාල් සෝරි මෙහෙම උනේ එක ගැන නිරෝෂ ඔබ මනාපේ තීරණාත්මක එකක් වුණා හැබැයි ඔබ දෙදෙනාටම මනාපේ පළ කරන්නේ එතකොට මොකද්ද ඔබේ තීරණය මෙහෙමයි මේ දෙන්නව මෙහෙම තිබ්බම මම සඳසිරිගේ දක්ක අඩුපාඩු සහ පොසිටිව් දේවල් මම කතා කරා ඒ වගේම යෝමාල්කෙත් මම හිතනවා පොසිටිව් සහ අඩුපාඩු මෙහෙම තියෙනවා. ඒතකොට ගත්තම මට දෙන්නටම ලකුණු 7 දෙන්න පුළුවන් මට්ටමේ ගායනයක් නෙමෙයි කියන තැන තමයි මං ඉන්නේ. දෙදෙනාම මේ වටේදී අපි බලාපොරොත්තු වෙන යම් යම් නිර්ණායකයන් එක්ක ගත්තම මට මේ දෙදෙනාගේ අඩු වැඩි කියන එකම මිස්ටේක් එක නෙමෙයි දෙන්නගෙන් වෙන්නේ. හැබැයි දෙන්නගෙම අතින් ලකුණු 7ක් දෙන්න පුළුවන්ද කියන ප්‍රශ්නාර්ථය විතරයි මට ආවේ. ලකුණකින් හරි දශමකින් හරි ඔබ ඉදිරියෙන් තියන්න කාලය. මෙහෙමයි. දශමිකින් හරි ඔබට ඕනනම් දැන් යෝමාල් ඉදිරියෙන් ඉන්නවා කියලා ඔබට හිතනවා නම් ඔබට ඔහුට මනාපය පළ කරලා ඇත්තටම මට මේ දෙදෙනාගෙන් ගත්තොත් මට අඩුපාඩු සමයි කියලා තමයි මට හිතෙන්නේ. ඒ කියන්නේ මෙහෙම තරාදි දෙකකට දැම්මොත් අඩුපාඩු සමයි කියන්නේ යෝමාල්ගේ පිචින් වල සඳිසිරි තරම් ප්‍රශ්න නැහැ. හැබැයි සඳිසිරි යෝමාල්ට වඩා රහට ගායනා කරා. ඒතකොට ඒ දෙකේ බැලන්ස් එක තමයි මේ වෙන්නේ. කොහොමත් අද සඳසිරි සමන් කුමාර වෙනුවෙන් තමයි ජනතා පරමාධිපත්‍ය හොබවන ඔබ වැඩි වශයෙන් පෙනී ඉඳලා තියෙන්නේ යෝමාල් මම හිතන්නේ ඔබ බලාපොරොත්තුුනේ නැහැ මේ විදිහේ ප්‍රතිඵලයක් අද අවසරංගය ඇත්තටම මට තේරෙන්නේ නැහැ මොකද කියන්නේ කියලා කමන්නේ මේක මගේ අන්තිම රියැලිටි ෂෝ එක මම ඊද මේ වගේ ෂෝස් වල ගායනා කරලා දිනවා. ඉතින් මං ආසාවෙන් ආවේ. මේ ඇත්තටම මේ වේදිකාවට ගොඩක් ආදරෙයි. කීප දෙනෙක් ඉන්නවා ඒ නම් චුට්ට කියන්න ඒගොල්ලොන්ගේ. මොකද ඒගොල්ලොන්ට අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. ඒගොල්ලෝ මට සෑහෙන සපෝට් එකක් දුන්නා. පළමුවෙන් මගේ බිරිඳ සදිෂානි thank you very much මැනික සෑහෙන උදව් කරා. මගේ පිටිපස්සෙන් මට හිටියේ යා. එයයි නිෂා තිල්ල බණ්ඩාර මේ දෙන තමයි සම්පූර්ණ බැකප් එක කරේ මගේ මට කිය ඔබ කියලා සින්දුව කියපන් අපි ඉතුරු ටික පිටිපස්සෙ ටික අපි බලා ගන්නම් කියලා ඒ දෙන්න ඒකේ ඇත්තටම කරා ඒක සෑහෙන thank you very much ඒ වගේම මගේ පැටවු දෙන්න ඉන්නවා ඉතින් අද මෙතෙන්ට ගොඩක් කට්ටිය ආවා මං වෙනෙන් sorry මං මාව බලාගෙන ඉන්නවා සෑහෙන පිරිසක් ඉතින් ඒ හැමෝටම ගොඩක් ස්තුතියි ලංකාවාසි ලෝකවාසි සියලුම දෙනාට ගොඩක් ස්තුතියි මට පෝට් කරාට මාව මේ තැනට ගෙනාවට බොහොම ස්තුතියි දැන් යෝමාල් බස්නායක් කියලා කවුරු හරි දන්නවනේ මාව යනකොට ඉතින් ඒ තැනට ගෙනාවේ ඔයගොල්ලෝ හැමෝම thank you very much හැම කෙනෙකුටම ඒ වගේම එක්ස්පර්ට්ස්ලා තුන් දෙනාට thank you හිරු ක්‍රූප් එකටම thank you ඒගොල්ලෝ ගොඩක් සෑහෙන ලොකු සපෝට් එකක් දුන්නා ඉතින් ඒ වගේම නාලක සජී සර් thank you very much බඩංගල සර් thank you very much සාරංග ඒවටත් ගොඩක් ස්තුතියි ඉතින් මෙහෙම තමයි ඉතින් මේක තමයි යථාර්ථයනේ කවුරුහරි දිනන්න මොන පරිදි ඉතින් බලමු ඉස්සරහට thank you very much හැම කෙනෙකුටම මට අප්පුඩියක් හරි ගහලා වචනින් හරි උදා කරපු හැම කෙනෙකුටම ගොඩාක් ස්තුතියි ඉතින් දවසක ආයෙත් කොහෙද ඉරි හම්බෙන්නේ නේ මේ පුංචි රටේ ජය වේවා හැමෝටම thank you හොඳයි යෝමාල් අපි ඔබට හිරුෂ්ඨා මාවතෙන් සමුදෙනවා යෝමාල් බස්නායක තමයි අද තරගය හැර යන එකම තරගකරුවා බවට පත්වන්නේ ඒ තමයි මේ 36 දෙනාගේ තරග වටේ ස්වභාවය තරගකරුවන් 6 දෙනා අතරින් එක් තරගකරුවෙකුට තරගය හැර යන්නටම සිදු වෙනවා. ඉතින් 74% ප්‍රතිශතයක් තමයි ඔහු හඹා ගියේ. ඒ කඩේම පසු කරගන්නට නොහැකි වූ තැන යෝමාල් බස්නායක තරගය හැර යන තරගකරුවා බවට පත්වද්දී ඒ ද්වන්දෙන් ජයග්‍රහණය ලබන්නේ වරකපොල සඳසිරි සමන් කුමාර සඳසිරි අද මුලින්ම ගායනා කරලා අවසානයේ වන තෙක්ම ඔහුට ජයග්‍රහණය ලැබෙනතුරු බලා සිටින්නට සිදු වුණා